ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයගොල්ලෝ හැමෝටම අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ දෝස එහෙම නැතිනම් තෝස ලංකාවේ භාෂාවෙන් කියනවා නම් තෝස. ඉතින් ක්‍රිස්පි විදියට තෝස ඉන්ග්‍රීඩියන්ට්ස් දෙකකින් හදාගන්න විදිය තමයි අරන් ආවේ. හරිම ලේසියෙන් පහසුවෙන් හදන්න පුළුවන් ටිප්ස් එක්කලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයගොල්ලෝ තාමත් Maleedesilva කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින් තියෙන notification bell එකත් ඕල් දාලා තියාගන්න. අපි යමු වීඩියෝ එකට. මේ තියෙන්නේ උදු. ඉතින් මේකෙන් උදු ඇට වලින් grams 150ක් අරන් තියෙනවා. ඒ වගේම මේක පෙඟෙන්න ඕන. ඉතින් හොඳට පෙඟෙන්න ඕන පැය 6ක් විතර. ඊට පස්සේ අපි මේ වගේම හාල් එකතු කරගන්නවා. ඒ වගේ දෙගුණයක් තමයි අපිට හාල් අවශ්‍ය වෙන්නේ. කැකුළු හාල් හොඳයි ලංකාවයට ගන්නවා නම් මම බාස්මති හාල් තමයි ගත්තේ. grams 300ක් තියෙනවා. ඉතින් එකට දෙකක් වශයෙන් තමයි දෙගුණයක් වශයෙන් අපිට ඕන වෙනවා උදු ප්‍රමාණයට. ඊට පස්සේ හාල් ටිකත් ඒ වගේම පැය 6ක් පොඟව ගන්නවා. මේ තියෙන්නේ පැය 6ක් පෙඟුනට පස්සේ හාල් ටික හොඳින් සෝදලා දැන් මේ ටික ඉස්සරලා මම හාල් ටික blend කරගන්නවා. උදු සහ හාල් විතරයි මේකට අවශ්‍ය වෙන්නේ. ඉන්ග්‍රීඩියන්ට්ස් දෙකක්. ඊට අමතරව අපිට රසය අනුව ලුණු එකතු කරගන්න ඕනේ. දැන් මම මේ විදියට වතුර චුට්ටක් එකතු කරලා blend කරගන්නවා. හොඳටම blend වෙනකන් හාල් ටික මේ විදියට blend කරගන්න ඕන. ඊට අමතරව මේකට උළු හාල් කුඩු චුට්ටක් ඔයගොල්ලන්ට පුළුවන් එකතු කරගන්න. ඒකේ රසය ගන්න. ඒක නැතත් ප්‍රශ්නයක් නැහැ. රසය අනුව ලුණු විතරක් එකතු කරගත්තත්. ඊට පස්සේ මම අර හාල් blend කරපු එකටම නැවත උදු ටිකත් මේ විදිහට එකතු කරනවා. එතකොට අපිට වතුර අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඒකේ දියර වශයෙන් තියෙනවා. මේක blend වෙන්න වතුර මදි නම් ඔයාලට පුළුවන් තව වතුර චුට්ටක් එකතු කරලා මෙන්න මේ විදිහට හොඳටම blend වෙනකන් blend කරගන්න. ඊට පස්සේ මේක තවත් පැය 6ක් මේ විදිහට වහලා පැත්තකින් තියාගන්නවා. කිසිම දෙයක් එකතු කරන්නේ නැතුව තමයි වහලා තියාගන්නේ. ඊට පස්සේ මම මේකට පොල් වලින් චට්නි එකක් වගේ සම්බෝලයක් හදා ගන්නවා. ඒකට මින්ට් කොළ එකතු කරගන්නවා මම. ඒ වගේම අමු මිරිස් කරල් 4-5ක් එකතු කරගන්නවා. රසය අනුව ලුණු. ඊට පස්සේ අපිට මේකට ගාගත්තු පොල් එකතු කරගන්න පුළුවන්. වතුර ටිකක් එකතු කරලා මෙන්න මේ වගේ දියාරු මිශ්‍රණයක් වෙනකන් ඒක හදලා පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ ඒක ටෙම්පරාදු කරගන්න අවශ්‍යයි. මේ විදිහට අබ ඇට මේස හැන්දක් විතර එකතු කරලා රත් වෙනකොට ඊට පස්සේ තමයි තෙල් ටිකක් එකතු කරලා කරපිංචා සහ වියලි මිරිස් එකතු කරගන්නේ. ඊට පස්සේ අපි හදාගත්තු පොල් මිශ්‍රණයට මෙන්න මේ විදිහට එකතු කරගන්නවා. හරිම රසයි මේක. අපිට තෝස කන්න පුළුවන්. ඉතින් මේකත් එක්කලා තමයි තෝසවල රස බලන්නේ මම. ඒක නිසා වේලස්සනම හදලා පැත්තකින් තියාගන්නවා. එතකොට තෝස ටික හදන ගමන් අපිට කන්නත් පුළුවන්. හොඳින් මිශ්‍ර කරලා දැන් මේක පැත්තකින් තියාගන්නවා. ඔයාලට අවශ්‍ය දේවල් මම වීඩියෝ එකේ description box එකේ දාලා තියන්නම්. ඒකෙන් බලලා අවශ්‍ය දේවල් එකතු කරගන්න. දැන් මේ තියෙන පැය 6කට පස්සේ ඉතින් මෙන්න මේ වෙලාවේ අපිට අවශ්‍ය නම් අවශ්‍ය දියර ප්‍රමාණය ගන්න වතුර සහ ලුණු ඒ වගේම උළු හාල් පවුඩර් එක එකතු කරගන්න ඕන චුට්ටක් විතර. මේක ඉන්දියන් ක්‍රමයට තමයි මම හදන්නේ. ඉතින් ඉන්දියානු ක්‍රමයට හදන නිසා තමයි ෆෙනුග්‍රීක් එහෙම නැතිනම් උළු හාල් කුඩු කියලා එකට කියන්නේ ලංකාවේ භාෂාවෙන්. ඉතින් උළු හාල් කුඩු එකතු කරගන්නේ. මම අවශ්‍ය පදම ගන්න ඇල් වතුර ටිකක් මේ විදිහට එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. පැය 6ක් තිබ්බට පස්සේ අපිට මේක හොඳටම හොඳ මෙලෙක් ගතියට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ තද ගතිය අඩු වෙලා අපිට අවශ්‍ය ප්‍රමාණයට හදාගෙන තියෙන්නේ දැන්. මෙන්න මේ විදිහට තෝස තැටියකට ඉස්සරලාම රත් වුණාට පස්සේ වතුර ටිකක් ඉහන්න ඕන. ඊට පස්සේ තමයි අපි තෝස එකතු කරන්නේ. කවදාවත් ඔයගොල්ලෝ තෙල් එකතු කරන්න එපා. තෝස තැටියට වතුර ටිකක් ඉහලා ඊට පස්සේ කැමති නම් ඒක පිහදාන්නත් පුළුවන් ටිෂු එකකින්. එහෙම නැතිනම් හොඳට රත් වුණාට පස්සේ අපිට ඒකට පුළුවන් තෝස ටික දාලා මේ විදියට තෝස මිශ්‍රණය දාලා හැන්දෙන් රවුම අරගෙන ඊට උඩින් ඔයගොල්ලන්ට පුළුවන් කුකින් තෙල් වර්ගයක්. එහෙම නැතිනම් ගී ඔයිල් ටිකක් ඔයගොල්ලන්ට පුළුවන් චුට්ටක් එකතු කරලා ඊට පස්සේ මේ විදියට තෝස හදාගන්න. ඉතින් දෙපැත්තම දාන්න අවශ්‍යත් නැහැ තෝස එක. එක පැත්ත තමයි හදන්නේ. ඔයාලා කැමති නම් විතරක් අනිත් පැත්ත දාලා හදාගන්න. හරිම ක්‍රිස්පි එකට හදන්න පුළුවන්. මේ ඉන්ග්‍රීඩියන්ට්ස් දෙකකින් හදන තෝස එක. හාල් පිටි සහ උඳු පිටි විතරයි. ඉතින් ඔරිජිනල් ක්‍රිස්පි තෝස එක තමයි මේ තියෙන්නේ. මේ විදියට මම ඔක්කොම ටික හදා ගන්නවා.
හරිම ලේසියෙන් හදන්න පුළුවන්. ඒ වගේම ඔරිජිනල් තෝස රස එනවා. මේකට හදන්න ඉස්සරලා මම කෙටි වීඩියෝ එකක් දැම්ම ඔයගොල්ලන්ට. වීඩියෝ එක දෙන්න ඉස්සරලා ඒ කෙටි වීඩියෝ එක බලපු වෙලාවේ සහෝදරියක් ඉල්ලලා තිබුණා ඒ වීඩියෝ එක අනිවාර්යෙන් දෙන්න කියලා. ඒක නිසා මම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අප්ලෝඩ් කරනවා. මේ තෝස් එකේ නියම රස ගන්න නම් මේ විදියට පිටි ටික තවරලා විනාඩියකට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ කුකින් ඔයිල් වර්ගයක් පොඩ්ඩක් එකතු කරගන්න වෙනවා. ඊට පස්සේ ඒක බ්‍රෂ් එකකින් අවශ්‍ය හැම පැත්තටම තුනී වෙන විදියට එකතු කරගෙන තමයි අපි තෝස් එක හදාගන්නේ. හරිම මෙලෙක් එකට ඒ වගේම රසට ක්‍රිස්පි ගතියට. උඩින් මේක හරි මෙලෙක්. මේකේ අඩිය යටපැත්ත හොඳටම ක්‍රිස්පි. කරස් ගාලා හැපෙන සද්දෙට තරම් ක්‍රිස්පි. මොකද හාල් පිටි වලින්. මෙන්න මේ විදියට තමයි මම තෝස ටික ඔක්කොම හදාගත්තේ. ඔයාලට මේකට සම්බාරු එකක් එක්කලා හදාගෙන කන්න පුළුවන්. අවශ්‍ය නම් කියන්න සම්බාරු එකත් මම ඊළඟට වීඩියෝ එකකින් දෙන්නම්. වීඩියෝ එක ගොඩක් දික් වෙනවා. පරිප්පු සහ සම්බාරු හදන්න ඔයගොල්ලන්ට වීඩියෝ එක එකතු කරොත් මෙන්න මේ වගේ කොකනට් සලාඩ් එහෙම නැතිනම් කොකනට් චට්නි වගේ දෙයක් තමයි මේක. මේකට එකතු කරලා තියෙන දේවල් ඔයාලා දැක්කා. මිරිස් 3-5 එකතු කරා අබ කරපිංචා පොල් ඒ ටික තමයි වතුර දාලා බ්ලෙන්ඩ් කරගත්තේ. හොඳ දියාරු මිශ්‍රණයක් විදිහට හරිම රසට තියෙනවා. ටිකක් සැරට මම හදාගත්තා මේ මිරිස් හරි සැරයි. ඉතින් ඔයාලට මේක කොච්චි දාලත් හදාගන්න පුළුවන්. හරිම රසයි. මේ දෝස වලට අල කරියක් හදනවා ඉන්දියානු ක්‍රමයට. ඉතින් ඒ ඉන්දියානු ක්‍රමයට හදන අල කරිය එහෙම නැතිනම් සම්බාරු එකත් එක්කලත් ඔයාලට මේ දෝස එකේ රස බලන්න පුළුවන්. හරිම රසයි. මේ තෝස එකේ රස බලන්න නම් හදලම කන්න ඕනේ. ඉතින් මම හිතනවා ඔයාලටත් මේක පහසුවෙන්ම හදන්න පුළුවන් කියලා මේ විදියට. ඉතා අඩු වියදමකින් ගොඩාක් තෝස හදාගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට ආර්ථික වශයෙන්ුත් ඒ වගේම ගුණාත්මක වශයෙන්ුත් ඉතා හොඳ පෝෂණීය තියෙන ආහාර වේලක්. විශේෂයෙන් උදේ ආහාරවලට රාත්‍රී ආහාරවලට ඔයගොල්ලන්ට මේක හදාගන්න පුළුවන්. රස්න පිටිම කනවා නම් හරිම ක්‍රිස්පි එකට තියෙනවා. ඒ වගේම ඔරිජිනල් රසට තියෙනවා. ඉතින් ඔයාලත් හදලා රස බලන්න. ඔන්න ඉතින් ආලා පරිප්පු කරියකුත් එකතු කරගෙන මම ටිකක් රස බලනවා. ඔයාලට අවශ්‍ය නම් අනිත් ආල කරිය සහ එහෙම නැතිනම් පරිප්පු කරිය එහෙම නැතිනම් එක හදන විදිය අවශ්‍ය නම් වීඩියෝ එකට යටින් කමෙන්ට් කරන්න. මම මේ වීඩියෝ ඔයාලට ලබා දෙන්නම්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාම මගේ වීඩියෝ වලට ලයික් කරන කමෙන්ට් करना शेयर करना आदरने वाला गोड़ाक मिस्तूती. Don't forget subscribe and like share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.